රිට්මාකර නිවැරදිව හඳුනාගැනීම සඳහා කරනු ලබන පරීක්ෂණ කිහිපයක් පිළිබඳ අපි මේ වීඩියෝකින් ඔබ වෙත යොමු කරනවා. මිරර් ෆන්ක්ෂන්. මිරර් ෆන්ක්ෂන් අනුව කණ්ණාඩියක් ආධාරයෙන් කරනු ලබන සරල පරීක්ෂණයක්. එහිදී දර්පණ ප්‍රතිබිම්බයේ රිට්මාකරි අවරණ දිස්වේ. වඩාත් පැහැදිලි කිරීමක් මෙම සම්පූර්ණ වීඩියෝෙන් ලබා ගන්න. Gold experiment. රිට්මාකරි හඳුනා ගැනීමට තිබෙන පහසුම සහ සරලම පරීක්ෂණ එකක්. සාමාන්‍යයෙන් මේ රත්තරන් මුදුවක් භාවිත කරයි. රත්තරන් මුදුව නූලකින් නෙල්ලා රිට්මාකරි ටියුබ් එක අසල ලන් කළ විට ආකර්ෂණය වේ. මෙහි විශේෂත්වය වන්නේ රත්තරන් අස්ථි වලට පමණක් ආකර්ෂණය වීමයි. Mobile phone experiment. මෙහිදී සිදු කරන ලබන්නේ රිට්මාකරි ටියුබ් එක අසල දුරකථන ඇල්ලන් කිරීමයි. සුළු වේලාවක් තැබීමේදී එහි සිග්නල් විසන්දීමක් සිදුවේ. එහෙම නැත්නම් මුළු දුරකථනයම ඔෆ් වී. මෙයත් ෆන්ක්ෂන් එකක් ලෙස හැඳින්වේ. මේ experiment මගින් රිට්මාකරි පරීක්ෂා කරනවා.